Thank you.
Oh,
එකතු වූ සම්පත්‍රි සිරගමයන් අද කලතරන්ගේ දෝතනෝ මොරටු පුරවරණ පැමිණ ස හැකියාවන් ප්‍රදර්ශනය කර නමු. මිනිට සම්පත්‍රි රැක්සන්ගේ රසිකයන් වලට අපි ආරාධනා කරන්නේ තවත් අපූර්ව ගීතයක්. මේ ගීතය පිළිබඳව මතක් කිරීමේ සිහිපත් කළ යුතුයි. මේ මුල් ගැයුම එච්.ආර්. ජෝතිපාල. එදා එච්.ආර්. ජෝතිපාල ගායන ශිල්පියාට සංගීත නිර්මාණය කළ ඒ සංගීත අධ්‍යක්ෂකයා අද සම්පත්‍රි මේ ප්‍රසංගයේ සංගීත අධ්‍යක්ෂකයාමයි. ඒ සරත් වික්‍රම ඔරදී සිටින අපේ වේදිකාවේ සම්පත් සමග එච්.ආර්. ජෝතිපාල එදා ගැයුම් ගීතය මේ නොලිමන දිගමනී සම්පත්‍රි හඬ
thank you. Okay, this was Sanasanakata. Those things which is party, Sham is the Raj, Yeo Gita, other Gayakata, Sampas Sweetie Mani. Thank you.
Thank you.
Thank you.
Thank you.
Thank you.
Thank you.
Thank you.